ජීවිතේ බැඳුණු හැම ප්‍රශ්නයම නැති වෙන්න. හුරු වෙන්න ඕන අපි වැටුණ තැන පැලවෙන්න. හුරු වෙන්න ඕන අපි වැටුණු තැන පැලවෙන්න. අපි හොඳයි හිතුණාම අපේ හොඳ කියනවා. සිත් පරිදි නොවුනාම අපිට දොස් නගනවා. ඒක පින්වත දහම බුදුබණෙත් කියනවා. හොඳ කියන අය දිනක දොස් නගයි දන්නවා. හොඳ කියන අය දිනක දොස් නගයි දන්නවා. මිනිස්සු අපිට හොඳ නරක දෙකම කියාවි. නමුත් අපි පර්වතයක්සේ නොසැලී ඉන්න පුරුදු වෙන්න ඕන කියලයි අපේ බුදුහාමුදුරුවෝ අපිට නම් කියලා දුන්නේ. මොකද පින්වතුනි, අපි කරන හොඳ නරක අපේ පසුපස්සෙන් ගමන් කරනවා.